মাকে মালিব হব না। මට ඕනේ යාව මෙහෙම පුදුම කරවන්න. කන්ද ජෝන් ගාවට එන්න නැත්තම් ජෝන් කන්ද ගාවට යන්න ඕනේ. මට හිතෙන්නේ මේ දෙන්න අතර සම්බන්ධයක් තියෙනවා. නැත්තම් මෙච්චර දෙයක් මෙයා වෙනුවෙන් කරයිද? ආ, තව මගේ යාළුවෙක් කිව්වා කවුද ටැංක් සුචින් මින් කෙනෙක් ගැන. තව කී දෙනෙක් ඉන්නවද කියලා කවුද දන්නේ? මෙයා මොන මායම් දාලා ඒගොල්ලන් අල්ලගන්නවද දන්නේ නැහැ. කට වහනවා.